ඔව් අපි දැන් ඉන්නේ මහනුවර දුම්රිය ස්ථානයේ 4:02 වෙලාව 2:15 තමයි ට්‍රේන් එක තියෙන්නේ පොල්ගහට ට්‍රේන් එක අපි යන්න යන්නේ අපි යන්නේ ඉන්නේ අපි ඉහළ කෝට්ටේට ඉහළ කෝට්ටේට ගිහිල්ලා එතන ස්ටේෂන් එකෙන් මීයන් ඇල්ලට යන්න කියලා තමයි අපි ඉන්නේ මීයන් ඇල්ලේදී අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන දේවල් හතරක් තියෙනවා ඒ දේවල් නොදැන නම් මීයන් ඇල්ලේ ඉන්න හිතන්නවත් එපා ඉස්සරහට යන ගමන් ඒ තැන්වලද කියන්නම් ඉහළකෝට්ටේ ස්ටේෂන් එකේ ට්‍රේන්ස් යන එන ටයිම් ටේබල් එකක් තියෙනවා. ඒක අනිවාර්යෙන් බලලා ටනල් එකෙන් ට්‍රේන්ස් යන එන වෙලාවල් බලලා යන්න අමතක කරන්න නම් එපා. නැත්තම් මේ වගේ දේවල් වෙලා නිකරුණේ මැරෙන්න පුළුවන්. මේ දැන් ට්‍රේන් එකක් එන්න ඕනේ. මේ අපි හත්තේ කියන මේක කරන්නද? ඒ සද්දයක් යනවානේ. ඒ වගේ ඉඳලා කොහොමද ඔය එන්නේ? මෙතන නේද? අම්මෝ ඔක්කොම බැරේ ඒවා. පුළුවන් පුළුවන් බිත්තර මේ හේත්තුය මේ බෑග් එහෙම තියෙන්නද මේ පටේ එහෙම එළියට නැතින් මට ට්‍රේන් එක මිස් වෙලා 3:30 කොළඹ ට්‍රේන් එක එන්න පුළුවන් වුණේ. දැන් මෙතනට එද්දි 4:30යි. මේ පැත්ත නුවර පැත්ත, නුවර ස්ටේෂන් එක පැත්ත, මේ පැත්ත තමයි මේ කොළඹ පැත්ත, කොළඹ ස්ටේෂන් එක. මේ පැත්ත තමයි තියෙන්නේ මේ මියන් ඇල්ලයි බින්ගේ. අපි දැන් ටනල් එක ගාවට ඇවිල්ලා ඉන්නේ. මේ ටනල් එකේ නම්බර් එක තමයි 5A. 5A කියලා වැටුනේ කොහොමද කියලා මම ඉස්සරහට යන ගමන් කියන්නම්. මේක තමයි ටනල් එක. අපි ටනල් එක ඇතුළට යන්න ගලින් අපි මුලින්ම මේ මීයන් ඇල්ල වටෙන් ගිහිල්ලා බලලෙමු. ඊට පස්සේ ටනල් එක අස්සට ගිහිල්ලා බලමු. මේ ටනල් එක පිටින් යන මේ පාර තමයි මෙන්න මේ පාර. දැන් නම් ටිකක් ඇලේ ඇවිල්ලා තියෙන්නේ. අපිට මේ පාර යද්දි මීයන් ඇල්ලට කලින් පොඩියට මේ පොඩි ඇල්ලක් මෙතන හම්බ වෙනවා. අද වතුර තියෙනවා කියලා සලකුණු තමයි මේ තියෙන්නේ. අර ඈතින් පේන උලක් වගේ මේ ඉතුවන් කන්ද. අර පැත්තෙන් පේනවා සාමාන්‍යයෙන් බතලේ ගල නම් අද වැහිලා තියෙන මේදුම හින්දා ඒකට එහා පැත්තෙන් තියෙනවා ලොකු කන්ද ඌර කන්ද කියලා තමයි කියන්නේ. පේනවත් දැන්නේ අර ඌර කන්දට පල්ලෙන් කෙලින්ම තියෙන සාහිත්‍යයක්. ඒ සාහිත්‍ය තමයි දෙවනගල පන්සලේ සාහිත්‍ය. අපි ඉස්සරහට ගිහින් බලමුද? ඉස්සර ටනල් එකක් තිබිලා නැහැ. ටනල් එකට මේ පැත්තෙන් තමයි දුම්රිය මාර්ගය දිවිලා තියෙන්නේ. ඒ හින්දා තමයි මේ ගල මේ කපලා තියෙන්නේ. කියන්නේ ට්‍රේන් එකේ වහලේ මේ ගලේ වදින්න තියෙන්නේ. අධිකරම් මෙහෙම කපලා තියෙන්නේ. ඒ වගේම මේ කණුත් තියෙනවා. කියන්නේ ඉස්සර තිබ්බ කණු කියලා තමයි හිතන්න පුළුවන්. මේ කණුත් තියෙනවා. තාමත් මේ රැතෙන් තමයි පාර ඉස්සර තිබිලා තියෙන්නේ. මේ දිගටම මේ වගේ පොඩි පොඩි දියැලි තියෙනවා. මීයන් ඇල්ල යනකම්ම කන්ද දිගේ එන වතුර ඔක්කොම මේ මෙතන මේකෙන් තමයි මේ පල්ලෙහාට ගලාගෙන යන්නේ. අපි දැන් මීයන් ඇල්ල ගාවට ඇවිල්ලා තියෙන්නේ. මේ මෙතන තමයි මීයන් ඇල්ල තියෙන්නේ.
මම ඉස්සෙල්ලා කිව්ව අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන කරුණ වලින් එකක් තමයි මීයන් යන්න එනවා නම් අනිවාර්යෙන් ඉහළ කෝට්ටි වෙදේක බලලා එන්න ඕනේ. එක්ක කලින් දවසේ වැහලා තියෙන්න ඕනේ නැත්නම් මෙදාට වහින්න ඕනේ. ඒ නිසා Google search කරලා ඉහළ කෝට්ටි වෙදේක බලලා එන්න අනිවාර්යෙන්. නැත්නම් දියල්ලක් බලන්න වෙන්නේ. සතියේ ඉතර කලින් ආව යාළුවෙක් එක්ක එතකොට මේ වතුර තිබෙනවා. දැන් හොඳ වතුර තියෙනවා. ඊයේ පෙරේ දවස් හොඳටම දැක්කා. ඉතින් පහින ස්වභාවයක් තියෙනවා. මේ තනන්නේ හදන්න පාඩකුණ ඉතිහාස කතා තමයි මේක. ඒ කියන්නේ 1815 ඉංග්‍රීසි ධාතුන් විසින් ලංකාව අත්පත් කරගත්තනි. අත්පත් කරගත්තන් පස්සේ ඒ කට්ටිය ප්‍රවාහන කටයුතු කරගෙන යන්නේ ඉස්සරහට වෙන දේශෙන් කරගන්න. ඒ කට්ටිය මේ ලංකාවේ දුම්රිය මාර්ගයේ සංවර්ධනය කරගෙන ඒ කට්ටිය තමයි පටන් ගත්තේ. ඒ කට්ටිය කොළඹින්නම් අඹේපුස්තට නිකන් මේ වැඩිය අමාරුවක් නැතුව කණිතලාවනේ. ඒක එක හදාගෙන ආවින් පස්සේ අඹේපුස්තේ නිවරට එන ලයින් එක හදන්න තමයි ගොඩක්ම මහන්සිලා තියෙන්නේ. ඒකට ලොකුම අභියෝගයක් කියලා තියෙන්නේ, ඒ කියන්නේ මේකේ තියෙන මේ උඩට කම්බි වැටිය තියෙන දෑවුමත් එක්ක කොහොමද උඩට යන්නේ කියලයි. මේ වගේ ඒ කියන්නේ ඒ හදන ඒ කියන්නේ ඒ රූට් එකේ කියන්නේ දිගටම කම්බි තියෙන හින්දා DIY මේ වගේ ගොඩක් DIY සෙට් වෙලා තියෙනවා. ඒ DIY කෙලින්ම කියන්නේ මේ හදපු රූට් එකට තමයි ගොඩක් ඒවා සම්බන්ධ වෙලා තියෙන්නේ. ඔව් දැන් මේ පේන්නේ ඇතුලෙන් ට්‍රේන් එකක් යනවා. ඒතකොට ට්‍රේන් එක යද්දි ඒකේ තියෙන හුළඟ ඔක්කොම එළියට එනවා. මේ දැන් මේ දූවිලිත් එක්ක ඔක්කොම මේ ට්‍රේන් එක යද්දි මේ දුම වගේ දූවිලි එනවා එළියට. දැන් ට්‍රේන් එකක් යනවා ඇතුලෙන්. මං හිතන්නේ පොළොන් පැත්තට නෙමෙයි නුවර පැත්තට යන ට්‍රේන් එක. ඔව් දැන් ඕකටට පේන ඇති අර ඈතින් පේන උතුවන් කන්ද. ඒකට එහා පැත්තෙන් තාටියක් ගියන් පස්සේ මේ ලොකු කන්දක් වැහිලා තියෙනවා. يعني මේ දුමෙන් වගේ වැහිලා තියෙනවා. මේ දුම නෙමෙයි වලාකුළු වලින් වැහිලා තියෙනවා. මේ ඒ තමයි ඌරකන්ද. ඌරකන්ද කියලා තමයි කියන්නේ. ඒක මේ උඩ පේන්නේ නැහැ. ඊට පස්සේ ඒකට අල්ලව පැත්තෙන් තියෙනවා අපි අර මේ කඩු ගන්නවා බස් රූට් එකේ යද්දී උනත් පේන්නේ අර සීගිරි වගේ කන්දක් එන්නේ. ඒ කන්ද පේනවා බතලේගල කන්ද. අර ඌරකන්දට පල්ලෙහෙන් කැලිම චෛත්‍යය පේනවත් දන්නේ නැහැ. ඒක මේ චෛත්‍යයේ තියෙන පන්සල තමයි දෙවනගල පන්සල. අර බතලේගල කන්දට පිටිපස්සෙන් තියෙන තව කන්දක්. ඒක තමයි අර මේ ළඟින් නෙමෙයි දැන් අවුරුදු 2-3කට විතර කලින් නාය ගිහිල්ලා විශාල පිරිසක් අපේ අතරින් සමුගත්තේ. ඒ නාය ගියපු කන්ද තමයි ඒ පිටිපස්සෙන් තියෙන්නේ සාමස්තර කන්ද. මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඉංග්‍රීසි ජාතින් විසින් උඩරට දුම්රිය මාර්ගය හැදුවා. ඒ හදද්දි දුම්රිය මාර්ගයේ මේ ගලට පිටින් තමයි හදලා තියෙන්නේ. හැබැයි මේ මීයන්ඇල්ල ගාවින් දුම්රිය ගමන් කිරීමේදී ඉතාම තනතුරුදායක බව පස්සේ තේරිලා තියෙනවා. එතනට කියන්නේ මීන්ගල්ල පාස්සේ කියලා. මේ මීන්ගල්ල පාස්සේක වටා එක්කුණු කතා කිහිපයක්ම තියෙනවා. එකක් තමයි දවසක් හාල් ප්‍රවාහනය කරපු දුම්රියක් මෙතනින් ගමන් කරද්දි මීයන්ඇල්ලෙන් කඩාගෙන එන වතුර පාරයි ඒ සමගම එන ගලුයි ට්‍රේන් එකට වැටිලා ඒ ට්‍රේන් එකේ තිබ්බ හාල් ගෝණි මේ ප්‍රපාතයට වැටිලා තියෙනවා. ඉංග්‍රීසි ජාතින් ඒ හාල්ගෝණි අය ට්‍රේන් එකට පටව ගන්න විශාල උත්සාහයක් ගත්තත් ඒක අසාර්ථක වෙලා තියෙනවා. ඒ නිසා ඒ හාල් අත ඇරලා ගිහිල්ලා ඊට පස්සේ ඒ ප්‍රපාතයේ හිටපු ගම්වාසීන් මේ මඩත් එක්ක මිශ්‍ර වුණු හාල් අරගෙන ගඩලා හාල් වෙන් කරගත්තලු. ඒ කාලේ ගමේ හිටපු ආච්චිලා එහෙම යනවලු මේ හාල් ගරන්න. අන්න ඒක තමයි ආච්චිට හාල් ගරන්න යනවාද කියලා කතාවක් හැදිලා තියෙන්නේ. කෝච්චියක් මෙතනින් පහළට පෙරළුණා කියලා කතාවකුත් තියෙනවා. මේ කතාවල ඇත්ත නැත්ත නම් දන්නේ නැහැ. හැබැයි මෙතන අනතුරුදායක මාර්ගයක් කියලා නම් මෙතනට ආවහම පේනවා. කොහොම හරි මේ සිද්ධිය නිසා තමයි මෙතන ගල විදලා ඇතුලෙන් දුම්රිය මාර්ගය හදලා තියෙන්නේ. අන්න ඒ නිසා තමයි මේ බිංගේ 5A කියලා නම් කරලා තියෙන්නේ. මොකද මේ බිංගේ උඩරට දුම්රිය මාර්ගයේ මුලින් හැදුවෙන් පස්සේ හදපු බිංගයක්. මේකට කලින් තියෙන බිංගේ 5, පස්සේ තියෙන බිංගේ 6. මේ ටනල් එකට කොළඹින් යද්දි මුලින් හම්බ වෙන්නේ කඩිගමු ස්ටේෂන් එක. ඊට පස්සේ යටිවල් දෙනී ස්ටේෂන් එක. ඊට පස්සේ ටනල් නම්බර් 5. ඊට පස්සේ ගංගොඩ ස්ටේෂන් එක. ඊට පස්සේ තමයි මේ ටනල් එක හම්බෙන්නේ. මේ ටනල් එකෙන් පස්සේ ඉහළ කෝට්ටේ ස්ටේෂන් එක. ඊට පස්සේ බඹරගල සහ මහකේවල ස්ටේෂන් දෙක. ඊට පස්සේ ටනල් නම්බර් 6, 7, 8 හම්බෙනවා.
ඊට පස්සේ තමයි බලන ස්ටේෂන් එක හම්බෙන්නේ. මේ පහේ ටනල් එක තමයි ලංකාවේ දුම්රිය මාර්ගයේ තියෙන දෙවිනියට දිගින් වැඩිම ටනල් එක. දිග මීටර් 423යි. අඩි වලින් ගත්තොත් නම් 1383යි. ලංකාවේ දුම්රිය මාර්ගයේ 14 වෙනි බිංගිය තමයි දිගින් වැඩිම දිංගිය. ඒකට සිංහමලේ ටනල් කියලාත් කියනවා. පූල් බෑන්ක් ටනල් කියලාත් කියනවා. හැටන් වල තමයි තියෙන්නේ. දිග මීටර් 562යි. ඇතුළට යනවා මීටර් 100ක් විතර බිංගේ ඇතුළට යද්දී වම් පැත්තේ බිංගේට ලම්බකව කුහරයක් තියෙනවා. එතන අඩි 6ක් විතර ගැට්ටක් නගින්න තියෙනවා. ටෝච් අරන් ඉන්න නම් අමතක කරන්න එපා. බිංගේ ඇතුළට ආවෙන් පස්සේ ළඟ ඉන්න එක්කනාවත් පේන්නේ නැහැ. ෆුල් බ්ලැක් අවුට්. සෙට් එකක් ආවොත් ලස්සන ෆොටෝ ටිකක් ගන්න ඕනේ නම් සෙට් එක දෙකට බෙදලා යන්න. මුලින් කට්ටියක් ටනල් එක පැත්තෙන් යද්දී අනිත් අය ටනල් එකේ පිටින් යන්න. එතකොට දෙගොල්ලොටම ලස්සන ෆොටෝස් ටිකක් ගන්න පුළුවන්. මේ පොඩි කුහරය හැදීමට හේතු වෙච්ච හේතු දෙකක් තියෙනවා. දෙකෙන් මොකක් හරිද මොකක් වැරදිද දන්නේ නැහැ. දෙකම හේතු වුණා වෙන්නත් පුළුවන්. එක තමා ලොකු බිංගිය හාරද්දි එකතු වෙන ගල් එළියට අරගෙන යන්න ලේසි වෙන්න කැපුවා කියලාත් කියනවා. දෙක තමා බිංගිය ඇතුලේ වැඩ කරන මිනිසුන් වාතාශ්‍රයෙන්න පොඩි කුහරයේ ලොකු බිංගියට ලම්බකව කැපුවා කියලාත් කියනවා. පොඩි ටනල් එකට ගිහින් ඉවර වෙලා මහ බිංගිය දිගේ කොළඹ පැත්තට ගියාම ඒ පැත්තනොත් අර මීයන් ඇල්ල ගාවට යන පොඩි පාරේ අනිත් පැත්තට සෙට් වෙන්න පුළුවන්. වෙලානෙකට නూరుන් තියෙන 10:40 උදේ ට්‍රේන් එකේ නැග්ගනම් අපිට දවල් අරුව මීයන්ල්ල ගාව ගත කරන්න පුළුවන්. ඊට පස්සේ හවස් වෙන්න කලින් තියෙන ට්‍රේන් එකක අයිත් නూరుට එන්න පුළුවන්. එහෙනම් මීයන්ල්ල vlog එක මෙතනින් ඉවර වෙනවා. තවත් වීඩියෝ එකකින් අයිත් හම්බෙමු. ජය වේවා. බයි.